දරුවන් හඳුනා ගැනීමේ වැඩසටහනේදී ගුරුවරයා විසින් අනුගමනය කළ යුතු ක්‍රියාමාර්ග මොනවද කියලා අපි දැන් බලමු. සිසුන් විවිධ බව, ඒ වගේම සිසුන් එකිනෙකා තුළ වෙනස් හැකියාවන් තියෙන බව ගුරුවරයා මුලින්ම අවබෝධ කරගත යුතුයි. මේ විවිධත්වය වගේම වෙනස් හැකියාවන් නිසා පන්ති කාමරය තුළ ක්‍රියාකාරී ඉගෙනුම් පරිසරයක් ඇති කිරීමට හැකියාව තිබෙන බවත් ගුරුවරයා අවබෝධ කරගත යුතුයි. ඒ වගේම තමයි මේ විවිධත්වය සහ සිසුන්ගේ හැකියාවන් හඳුනා ගැනීමට මේ වැඩසටහන ආරම්භයේ සිට අවසානය දක්වාම පන්තිභාර ගුරුවරයා විසින් මෙම වැඩසටහන ක්‍රියාත්මක කිරීම සිදු කළ යුතු වෙනවා. ඒ වගේම තමයි සිසුන්ට නිදහසේ පහසුවෙන් ක්‍රියාකාරකම් වල යෙදීමට ප්‍රමාණවත් කාලයක් ලබා දිය යුතුයි. මේ සමස්ත වැඩසටහන සති 2ක කාලයක් තුල ක්‍රියාත්මක කිරීමට උපදෙස් ලැබිලා තියෙනවා. ඒ වගේම තමයි මේ වැඩසටහන පන්තිභාර ගුරුවරයා සිසුන් සමග සමීපව ප්‍රීතිජනක ඉගෙනුම් අවස්ථා ඇති කරන අවස්ථාවක් හැටියට හඳුන්වන්න පුළුවන්. පාසලට ගැලපෙන පහසු ඇඳුමකින් මේ ක්‍රියාකාරකම් වල නිරත වෙන්න සිසුන්ට අවස්ථාව ලබා දීම සිදු කළ යුතුයි. ඊළඟට අපි බලමු ක්‍රියාකාරකම් සැලසුම් කිරීම සහ ක්‍රියාත්මක කිරීම සඳහා උපදෙස්. එක ශ්‍රේණියට ඇතුළත් වන සිසුන් 10 දෙනා බැගින් කණ්ඩායම් වලට වෙන් කරනවා. ඇතැම් පාසල් වලට සිසුන් අඩු සංඛ්‍යාවක් ඇතුළත් කරන අවස්ථා තියෙනවා. ඒ අවස්ථාවලදී ගැළපෙන සුදුසු පරිදි එක් කණ්ඩායමකට ඇතුළත් වන ප්‍රමාණය තීරණය කිරීම සුදුසු වෙනවා. ඒ වගේම තමයි මේ සෑම කණ්ඩායමක්ම ක්‍රියාකාරකම් 10ම සම්පූර්ණ කිරීම අවශ්‍ය වෙනවා. අවශ්‍ය අවස්ථාවලදී අපිට කුඩා කණ්ඩායම් සකස් කරගෙන ක්‍රියාකාරකම් වල නිරත වීමට හැකියාව තියෙනවා. සෙල්ලම් ගෙදර සෙල්ලම් කරමු කියන ක්‍රියාකාරකම තමයි අපි මුලින්ම ළමයින් සමග සම්පූර්ණ කළ යුතු ක්‍රියාකාරකම වෙන්නේ. මේ ක්‍රියාකාරකම සඳහා ප්‍රමාණවත් කාලයක් යොදා ගැනීම අවශ්‍ය වෙනවා. සතුටු වෙමු කියන ක්‍රියාකාරකම තමන්ගේ පන්තියේ සියලුම සිසුන් සමග එකම දිනයක අවසාන වශයෙන් සිදු කරන ක්‍රියාකාරකම ලෙස යොදාගත යුතු වෙනවා. අනෙකුත් ක්‍රියාකාරකම් ක්‍රියාත්මක කිරීමට නිශ්චිත අනුපිළිවෙලක් නැහැ. මාර්ගෝපදේශ සංග්‍රහය හොඳින් කියවලා අවබෝධයෙන් යුතුව සිසුන් සමග මෙම ක්‍රියාකාරකම් වල නිරත වීම අවශ්‍ය වෙනවා. මේ සෑම ක්‍රියාකාරකමක්ම සිදු කිරීමට සිසුන්ට ප්‍රමාණවත් කාලයක් ලබා දීම අවශ්‍ය වෙනවා. ඒ වගේම සෑම ක්‍රියාකාරකමකදීම ආරම්භයේ සිට අවසානය දක්වා නිරන්තරයෙන් සිසුන්ගේ හැසිරීම සහ ක්‍රියාකාරීත්වය නිරීක්ෂණය කළ යුතු වෙනවා. ක්‍රියාකාරකම් ඉක්මනින් සිදු කිරීමට සිසුන්ට කිසිවිටකත් බලපෑම් සිදු නොකළ යුතුයි. ඒකට හේතුව තමයි මේ වැඩසටහනෙන් අපේක්ෂා කරන්නේ එක් ක්ෂේත්‍රවලට අදාළව සිසුන් සංවර්ධනය කරගෙන තියෙන කුසලතා මට්ටම හඳුනා ගැනීම පමණයි. ඒ වගේම සිසුන් සංසන්දනය කිරීමකින් තොරව ලබා දීලා තියෙන නිර්ණායක අනුව තක්සේරු කිරීම සිදු කළ යුතුයි. එක් ක්‍රියාකාරකමේ නිරත වන සිසුන් නිරීක්ෂණය කරලා නිරීක්ෂණ පත්‍රිකාවේ අදාළ නිර්ණායකයන්ට අනුව තක්සේරු කර වාර්තා තබා ගැනීම සිදු කළ යුතුයි. එම අවස්ථාවේදීම වාර්තා තබා ගැනීමට කටයුතු කළ යුතු වෙනවා. තනිව සිසුන් තක්සේරු කරනු ලබන ක්‍රියාකාරකම් වලදී වෙනත් ගුරුවරයෙකුගේ සහයෙන් යුතුව අනෙක් සිසුන් අර්ථවත් යමකට අවධානයෙන් යුතුව තැබීමට වග බලාගත යුතු වෙනවා. ඊට පස්සේ අපි බලමු ක්‍රියාකාරකම් ක්‍රියාත්මක කිරීමට ආදර්ශ සැලැස්මක්. මේ සැලැස්මට අනුව එක් කණ්ඩායමකට ක්‍රියාකාරකම් සිදු කිරීමට දින 4ක් වෙන් කරගෙන තියෙනවා. එතනදී පළමු දිනයේදී සෙල්ලම් ගෙදර සෙල්ලම් කරමු කියන ක්‍රියාකාරකමයි, කොළ ගුලි කරමු අලවමු කියන ක්‍රියාකාරකමයි, මල් හදමු කියන ක්‍රියාකාරකම ඇතුළුව මේ ක්‍රියාකාරකම් 3 පළමු වන දිනයේදී ක්‍රියාත්මක කිරීමට හැකියාව තිබෙනවා. ඒ වගේම තමයි දෙවන දිනයේදී වර්ණ සහ රටා හඳුනා ගනිමු, දුවමු පනිමු නගිමු, කපා අලවමු කියන ක්‍රියාකාරකම් 3 දෙවන දිනයේදී අපිට ක්‍රියාත්මක කළ හැකි වෙනවා. තුන්වන දිනයට කොටස් ගලපමු කියන ක්‍රියාකාරකම සහ
සිද්ධියක් කතාවක් ගොඩනගමු කියන ක්‍රියාකාරකම. මේ ක්‍රියාකාරකම් දෙක තුන්වන දිනේදී සිදු කිරීමට හැකියාව තිබෙනවා. ඒ වගේම තමයි 4 වන දිනයට සතුටු වෙමු කියන ක්‍රියාකාරකම අවසාන වශයෙන් සිදු කිරීමට හැකියාව තිබෙනවා. සතුටු වෙමු කියන ක්‍රියාකාරකම පන්තියේ සියලුම සිසුන් සහභාගී කරගෙන එක් දිනකදී සිදු කිරීමට තමයි උපදෙස් ලැබිලා තියෙන්නේ. මේ ආකාරයට සැලැස්මක් සකස් කරගෙන දරුවන් හඳුනා ගැනීමේ වැඩසටහන පාසල්වල ක්‍රියාත්මක කරන්න අපිට පුළුවන්.